my dear lovely students. How are you? And I hope you're doing really well. අද මම ඔයාලට ගෙනාවේ vocabulary lesson එකක්. ඉතින් මේ vocabulary lesson එක ඔයාගේ daily English conversations වලටත් ගොඩක්ම important වෙයි. මොකද මම අද කතා කරන්න හිතුවා ඔයාට Nipah virus එක ගැන. මේ දවස්වල news වල එහෙම ගොඩක් කතා වෙනවනේ. ඉතින් ඒ ගැන ඔයාට English වලින් කතා කරන්න තිබ්බොත් කොහොමද? අන්න ඒකට අවශ්‍ය වෙන vocabulary phrases සහ expressions කොහොමද sentences වලදී use කරන්නේ කියන එක ගැන තමයි අද lesson එකේදී අපි කතා කරන්නේ. Without wasting time, let's go to the lesson. lesson එකට යන්න කලින් පුංචි දෙයක් මතක් කරන්නම්. මෙතන තියෙන හැම word එකක් අවසානයේදීම ඔයා වීඩියෝ එක pause කරලා ඔයාගේ example sentences comment section එකේ දාන්න. ඊට පස්සේ මට පුළුවන් ඔයාට හරියට ඒ word එක තේරුණාද කියලා check කරන්න. අපේ first word එක තමයි zoonotic. zoonotic. අපි normally කියනවා zoonotic virus එකක් කියලා. So what is this zoonotic virus? It's an infectious disease that is transmitted between species from animals to humans and from humans to animal. මේක බෝවන රෝගයක්. මේ බෝවන රෝගය පැතිරෙන්නේ කියන්නේ transmit වෙනවා කියලා කියන්නේ සම්ප්‍රේෂණය වෙන්නේ සත්තුන්ගෙන් මිනිස්සුන්ට හැමත් නැත්නම් මිනිස්සුන්ගෙන් සත්තුන්ට. මේ වගේ වෛරස් එකකට අපි කියනවා zoonotic virus එකක් කියලා. Next word, transmit. What do we mean by transmit? It means to cause to pass on from one person to another. තවත් කෙනෙක්ගෙන් තවත් පුද්ගලයෙකුට බෝ වෙනවා සම්ප්‍රේෂණය වෙනවා කියන meaning එක තමයි transmit වල තියෙන්නේ. මේක verb එක, මේකේ noun එක තමයි transmission. සම්ප්‍රේෂණය වීම. For example, Nipah virus is primarily transmitted to humans from animals, particularly bats and pigs. අපි කියනවා මේ Nipah virus එක ප්‍රධාන වශයෙන්ම මූලික වශයෙන්ම transmit වෙන්නේ සම්ප්‍රේෂණය වෙන්නේ සත්තුන්ගෙන් මිනිස්සුන්ට විශේෂයෙන්ම pigs ඌරොන්ගෙන් සහ bats වවුලොන්ගෙන් තමයි මේ රෝගය සම්ප්‍රේෂණය වෙන්නේ කියලා අපි මේ example sentence එකේදී කියනවා. Next word, symptoms. What are symptoms? Symptoms කියලා කියන්නේ physical and mental features that are regarded as indicating a condition of disease. Physical and mental features කියලා කියන්නේ කායික සහ මානසික features ලක්ෂණ that are regarded as indicating a condition of disease. යම්කිසි රෝගයක රෝග ලක්ෂණ පෙන්වනවා කියලා ප්‍රකාශ කරද්දී අපිට මේ රෝග ලක්ෂණ කියන අදහසින් මෙන්න මේ symptoms කියන word එක use කරන්න පුළුවන්. එතකොට symptoms කියලා කියන්නේ අපි සිංහලෙන් කියනවා නම් ඔයාලා කියන්නේ රෝග ලක්ෂණ කියලා. symptoms කියලා කියන්නේ රෝග ලක්ෂණ. For example, Nipah virus can cause range of symptoms. මේ Nipah virus එක range of symptoms වලට cause වෙනවා කියලා කියන්නේ මේ Nipah virus එක හේතු වෙනවා ගොඩාක් රෝග ලක්ෂණ වලට including headache, fever, vomiting and difficulty breathing. මේ රෝග ලක්ෂණ මොනවද එහෙනම්? fever, උණ, headache, ඔළුවේ කැක්කුම, vomiting, වමන යාම, difficulty breathing කියලා අපි කියනවා හුස්ම ගැනීමට තියෙන අපහසුතාවය. එතකොට මෙන්න මේවා මේ Nipah virus එකේ symptoms විදියට අපිට දැක බලා ගන්න පුළුවන්. Next word, outbreak. Outbreak, what does it mean? A sudden occurrence of something unwelcome such as war or a disease. හරියටම කියනවා නම් මොන හරි virus එකක්, disease එකක්, මොකක් හරි රෝගයක්, එහෙමත් නැත්නම් war, යුද්ධයක් වගේ මේවා unwelcoming නේ. අපි මේවා එනවට කැමති නෑ. But it's a sudden occurrence. හැබැයි ඒක එකපාරටමයි සිද්ධ වෙන්නේ. අන්න ඒ වගේ එකපාරටම සිද්ධ වෙන අපි ඒක එනවට කැමති නැත්නම් හරියට war එකක්, disease එකක් වගේ නම් අන්න ඒ වගේ එකකට අපිට outbreak එකක් කියලා කියන්න පුළුවන්. අපි outbreak කියලා සිංහලෙන් කියන්නේ පැතිරීම කියලා කියන්නේ. පැතිරීම. අපිට කියන්න පුළුවන් the outbreak of Second World War. දෙවන ලෝක යුද්ධයේ පැතිරීම. The outbreak of the corona pandemic. Corona virus එකේ පැතිරීම. The outbreak of the Nipah virus. Nipah virus එකේ පැතිරීම. Next word, mortality rate. Mortality rate කියලා කියන්නේ death on a large scale. ලොකු ප්‍රමාණවලින් මරණ සිද්ධ වෙනවා කියන අදහසින් මරණ අනුපාතය කියලා අපි සිංහලෙන් කියනවා mortality rate කියලා අපි කියනවා ඉංග්‍රීසි වලින්. For example, mortality rate among those infected higher. මේ වෛරස් infect වුණ අයගෙන් ආසාදනය වුණ අයගෙන්
මරණ අනුපාතය ගොඩක් ඉහළයි. කියන්නේ ගොඩක් අය මරණයට ලක් වෙනවා මේ වෛරසය ආසාදනය වුණු අයගෙන්. Next word detect. Detect කියලා කියන්නේ මොකක්ද? Discover or identify the presence or the existence of. යමක් ඉන්නවා එහෙමත් නැත්නම් යම් කිසි දෙයක් තියෙනවා පවතිනවා කියලා අපි හඳුනා ගන්නවට detect කරනවා කියලා ඉංග්‍රීසි වලින් කියනවා. For example, it was first detected in Malaysia in 1998. මේ වෛරසය මුලින්ම මැලේසියාවලදී තමයි හොයාගත්තේ 1998 දී. It was first detected කියලා කිව්වහම ඒක පළවෙනි අවස්ථාවට පළවෙනි පාරට හඳුනාගත්තේ කියන අදහස් තමයි තියෙන්නේ. Next word medication. What is medication? Medication කියලා කියන්නේ මොකක්ද? A form of medicine that is used to prevent disease. යම් කිසි රෝගයකින් වළකින්න අපි use කරන මොනවා හරි medicine එකක්. බෙහෙතකට අපි medication එකක් කියලා කියනවා. For example, there's no medication to cure Nipah virus. There's no medication කියලා කියන්නේ කිසිම බෙහෙතක් නැහැ to cure සුව කරන්න මේ Nipah virus එක. Next word infect. Infect means affect with a virus. virus එකක් ආසාදනය වෙනවා කියන අදහස් තමයි infect වල තියෙන්නේ. infect කියලා කියන්නේ verb එක මේකේ noun එක වෙන්නේ infection ආසාදනය වීම. For example, this infection doesn't spread as quickly as coronavirus pandemic. coronavirus pandemic එක වගේ corona මේ තිබ්බ වසංගතය වගේ මේ ඉන්ෆෙක්ෂන් එක මේක ආසාදනය වුණොත් අර එච්චරම වේගෙන් පැතිරෙන්නේ නැහැ. අනේ වෛරස් එක තරම් මිනිස්සු අතර මේක එච්චර ඉක්මනට ආසාදනය වීමකට ලක් වෙන්නේ නැහැ කියන එක තමයි මේ sentence එකේ meaning එක වෙන්නේ. Our final word containments. Containments කියලා කියන්නේ actions of keeping something harmful under control. මොනවා හරි අපිට හානිකර දෙයක් තියනවා නම් ඒක under control තියනවා කියලා කියන්නේ අපේ පාලනයට නතු කරලා තියනවා කියන අදහස තමයි containments වල තියෙන. containments කියලා අපි සිංහලෙන් කියන්නේ සීමා කිරීම කියලා කියන්නේ. අන්න ඒකට තමයි අපි ඉංග්‍රීසි වලින් containments කියලා කියන්නේ. For example, state government has announced containments. රජය announce කරලා තියෙනවා, නිවේදනය කරලා තියෙනවා containments. යම් යම් සීමා කිරීම. රජය විසින් යම් යම් සීමා කිරීම පළ කරලා තියෙනවා, ස්ටේට් කරලා තියෙනවා, ප්‍රකාශ කරලා තියෙනවා කියලා තමයි මේ sentence එකේදී අපිට කියන්නේ. So this is the end of this lesson guys. ඉතින් මේ lesson එකේදී ඔයාලා ගොඩක් vocabulary ඒ වගේම මේ vocabulary use කරලා අපි කොහොමද grammatically correct sentence එකක් ගොඩනගා ගන්න කියන එක ගැන ඔයාලා ඉගෙන ගත්තා. ඉතින් ඔයාලගේ example sentences comment section එකේ comment කරන්න. එතකොට මට බලා ගන්න පුළුවන් ඔයාලට මේ words වල meanings හරියටම පැහැදිලි වුණාද නැද්ද කියන එක. So guys, see you soon in my next videos. Bye. Lots of love for you.